හෙලෝ ගයිස්, කොහොමද ඔයාලට? මං අද මේ ඔයාලට අරගෙන ආවේ අලුත් සයිට් එකක්, මේ our coin cash කියන සයිට් එක. මේකෙන් අපිට කොයින් එකතු කරන්න පුළුවන්. අපි අද කතා කරමු මේකෙන් කොයින් එකතු කරන්නේ කොහොමද කියලා, විඩ්‍රෝල් එකක් දාගන්නේ කොහොමද කියලා. ඔයාගේ අතෙත් ස්මාර්ට් ෆෝන් එකක් තියෙනවා නම් හිත හිත ඉන්න එපා. මේ වගේ පොඩි පොඩි ගණන් වලින් කොයින් එකතු කරලා ඔයාගේ නිකන් තියෙන ෆෝන් එකේ ඩේටා ටික නිකන් වියදම් නොකර මේ වගේ පොඩි පොඩි වැඩ කරලා ටාස්ක් කරලා අපි ගාණක් හොයන්න try කරමු. බැරි වෙන්නේ නෑ, පුළුවන් හැමෝටම. දැන් ඉස්සෙල්ලාම බලන්න මේ මෙතනින් මේ ඉන්නේ මේක යූස් කරන කට්ටිය, දැනටත් මේකේ වැඩ කරන කට්ටිය. මේ විඩ්‍රෝල් අරන් තියෙනවා 4000 ගාණක්. මේ කොයින් මේ කට්ටිය බෙදා හරපු ගාණ මෙතනින් තියෙනවා. මේ වැඩ කරගෙන යන විදිහ තමා මේ මෙතනින් තියෙන්නේ. හරි, දැන් මේක ඉස්සරවම දැන් මගේ නෑ ඇකවුන්ට් එකක් තියෙනවා. ඔයාලා යනවා නම් ඉස්සරලාම යනවා නම් මේකේ මේ රෙජිස්ටර් කියන බටන් එක මෙතන ක්ලික් කරගන්න ඕනි. මෙතනින් රෙජිස්ටර් එක ක්ලික් කරාම මේ වගේ තැනකට තමා එන්නේ. ඔයාගේ කොහොමත් ඔයාගේ තියෙන ෆෝන් එකේ ඊමේල් එකක් තියෙනවනේ, ඒක වැඩ කරනවනේ. ඔයා ඊමේල් එක වැඩ කරන ඊමේල් එක මෙතෙන්ට දෙන්න. වැඩ කරන ඊමේල් එක දීලා පාස්වර්ඩ් එක මෙතෙන්ට දීලා අකුරු ඉලක්කම් කරාම පාස්වර්ඩ් එකක් දෙන්න. ඒ කරලා ඒ පාස්වර්ඩ් එක මේ යටට දීලා මෙතනින් මේ යට තියෙනවා I am not a robot කියන එක. ඒක ක්ලික් කරලා ඉවරලා ඒක හරිය දාලා get start එක දෙන්න. දැනටමත් දැන් මගේ මේකේ ඇකවුන්ට් එකක් තියෙනවා. මං ඒ හින්දා මෙතන රෙජිස්ටර් වෙන්න යන්නේ නෑ. මං දැන් මේ මෙතන උඩින් තියෙනවා ලොගින් කියලා. මං එතනින් යනවා දැන්. හරි, එතනින් ගියාම මෙන්න මේ වගේ තැනකට තමයි ඉතින් එන්නේ. මෙතනින් දැන් මගේ මේක ඔටෝම මේවා වෙනවා මේක ආපුවාම. හරි, දැන් ඔහොම වුණා. මෙතනින් යටින් I am not robot ටික් එක දුන්නා. ලොගින් වුණා. හරි, දැන් මෙන්න මෙහෙම තමයි මේකේ මුල් පළවෙනි තැනට අපි අරගෙන ආවම රෙජිස්ටර් වුණාම මෙතන දෙන්නේ. මෙතන දැන් මේ මම වැඩ කරන හින්දා මේකේ දැනටමත් මගේ මේ කොයින් ගාණක් තියෙනවා. ඔයා මේකට ඉස්සරවම එනවා නම් මෙතනින් කෙලින්ම මේ 0 වෙලා තමයි ඔයාලට තියෙන්නේ. හරි, දැන් අපි බලමු මේකෙන් කොහොමද මේ කොයින් එකතු කරන්නේ කියලා. මෙතන මේ උඩ කෙරවලේ වම් පැත්තේ තියෙනවා ඉරි තුනක්. ඒ තුන උඩ ඔයා ටච් කරන්න. උඩ ටච් කරපුවාම මෙන්න මේ වගේ ටිකක් තමා තියෙන්නේ. මෙතන මේ ඇචීව්මන්ට් කියලා එකක් තියෙනවා, පර්සෙප්ට් පේ. දැන් ඔයා ඒ ටික ඔයාලට බලා ගන්න පුළුවන්. අපි දැන් මෙතනින් ගිහිල්ලා බලමු මේ මැනුවල් පර්සෙප්ට් පේ කියන්නේ මොකද්ද කියලා. මේ මැනුවල් පර්සෙප්ට් පේ කියන්නේ දැන් මේක මෙහෙම තමා වෙන්නේ. දැන් මෙතන මේ මං එකක් කම්ප්ලීට් කරලා තියෙන්නේ. මේ 200 වැටලා තියෙනවා පේනවද? මේක. මෙතන මේ 200 වැටලා තියෙන්නේ. දැන් ඔතනින් මේ පල්ලෙහා තියෙන ඔයාලට පේනවද මේ පල්ලෙහා තියෙන ටික? දැන් මෙතනින් මේ උඩින් මේකේ මේ තීරුවේ තියෙනවා එකයි, නෑ, පහයි, එකයි, නවයයි. ඔයාලට මෙතනින් යටින් පේනවා ඇති ඒ අංක 9 පිළිවෙලක් නැතුව තැනින් තැනනේ තියෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ කෙලින්ම මෙතෙන්ට ගිහිල්ලා දැන් මේකේ තියෙන්නේ පහනේ ඉස්සර වෙලා. ඒ පහ මෙතන තියෙන්නේ අන්තිමේටනේ 5 කියලා මේ. ඒ එතනින් ඔයාලට කරන්න තියෙන්නේ මේකේ තියෙන මුල් ඉලක්කම් ටික මෙතනින් ඒක අපිට මුල තියෙන මේකේ මේ උඩ එකේ තියෙන විදිහට මෙතනින් ඉලක්කම් ටික හදන්න තමා තියෙන්නේ ටච් කරන්න. ඒක මහා ලොකු දෙයක් නෑ කරන්න. ඒක තේරුම් ගන්න කට්ටියට තේරුම් අරන් කර හැකි. දැන් මේවයි දැන් මේක උඩ මේ බලන්න දැන් අපි මෙතන ඉස්සරවම පහනේ 5. 5 එක ටච් කරාම ඔය තියෙන එක හරියනවා. මෙතනින් කරා මේක දැම්මා. මේක මේවා කරා. ඔන්න දැන් යට මේක මේවා වුණාට පස්සේ ඔන්න කොයින් 800ක් අපේ ඇකවුන්ට් එකට ඇඩ් වුණා. හරි, දැන් එතනින් අපි ඊළඟට ගිහිල්ලා බලමු ඊළඟ එකෙන් මොනවද කරන්නේ කොයින් එකතු කරන්නේ කියලා. හරි, ඊළඟට අපි යම් බලන්න මේ PTC කියන එකට. PTC එකට ආවහම මෙන්න මෙහෙම තමා තියෙන්නේ. මේ පේනවනේ මේ මෙතනින් පේනවා වලට කොයින් මේකේ දෙන ගාණක් තියෙනවා. ඒ කොයින් ගාණ අපි මෙතනින් මේකට ගිහිල්ලා ඉවරලා මේක මෙහෙම ගෝ කියන එක දුන්නාම. එතනින් මේ උඩින් තප්පර ගාණක් වැටෙනවා. මේ තප්පර ගාණ ගිහින් ඉවර වුණාට පස්සේ මෙතනින් කැප්චා එකක් එනවා. ඒක අපි ෆිල් කරලා ඉවර වෙලා ඕකේ කරා, වෙරිෆයි කරා නම් I am not robot එක ටික් එක දැම්මා. මේක වෙරිෆයි කරා. වෙරිෆයි කරපු ගමන් මේ අපිට ඒකට අදාළ කොයින් ගාන අපිට හම්බෙනවා. දැන් බලමු අපි ෂෝට් ලින්ක් එකකින් කොහොමද අපි මේකට කොයින් බැලන්ස් එකක් ඇඩ් කරගන්නේ කියලා. මම ෂෝට් ලින්ක් එකට යන්න. ෂෝට් ලින්ක් එකට ගියාම මේ මෙතනින් තියෙනවා go කියලා. මේ go කියන එක ටච් කරගන්න. ලෝඩ් වෙන්නේ මේකේ. මෙතනින් මේක ලෝඩ් වුණාට පස්සේ මෙතනත් වෙරිෆයි කරන්න අර වගේ කැප්චා එකක් තමයි මෙතෙන්ටත් එන්නේ. ෆෝන් එකේ සිග්නල් අඩුයි, සිග්නල් කනෙක්ෂන් එක අනුව තමයි අපිට මේක මේ පෙන්වන්නේ ඉතින්. සිග්නල් නම් හොඳටම ස්ලෝ වගේ. රයිට්, කමක් නෑ. දැන් ඔයාලට ඉතුරු ටික තේරෙන්නේ නැතිනේ. මං කියලා දුන්නා ඒ විදිහට තමයි මේකෙන් මේවා කරගන්න තියෙන්නේ. දැන් මේ සිග්නල් කනෙක්ෂන් එක ලොස්ට් හින්දා නැත්තම් අර වගේම ටික් එක තමයි දාන්න තියෙන්නේ. දැන් ඊට පස්සේ මෙතනින් මේ තියෙනවා ඩෑෂ්බෝඩ් එකට යන් අපි. ඩෑෂ්බෝඩ් එකට ගියාම දැන් මම වැඩ කරපුවාට මේ මට කොයින් ගාන ඇඩ් වෙලා තියෙනවා ඔයාලට පේනවා. දැන් මේකෙන් අපිට විඩ්‍රෝල් දාන්න පුළුවන්, මේ බයිනෑන්ස් එකට ගන්නත් පුළුවන්, ඒකේ ෆෝසෙට් පේ එකට ගන්නත් පුළුවන්. හරි, මං හරි ඔයාලට තේරෙන්නේ නැති මේකෙන් කොහොමද හොයන්නේ කියලා. තේරුණු කට්ටිය ඉන්නවා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා මේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා යන්න කියලා ආදරෙන් මතක් කරන ගමන් ඔයාලට මේකේ ලින්ක් එක මම යටින් දාලා තියන්නම්. ඒක ගිහිල්ලා ඉවර වෙලා ඔයාලා මේකට රෙජිස්ටර් වෙලා ඔයාලටත් සාක්කුවට සල්ලි කීයක් හරි එන විදිහට වැඩක් කරගන්න කියලා මං ඔයාලගෙන් ඉල්ලනවා. හරි, එහෙනම් වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්නම්. ආයෙ පස්සේ වීඩියෝ එකකින් හම්බෙමු.